Alpha 99 අපි දැන් ඉන්නේ මෙන්න මේ මාක් එක ගාව. දැන් තියෙනවා පොඩි රතු පාට මේ කැමරා එකට අහුවෙන්නේ නැහැ නේ බයි. ට්‍රයැන්ගල් එකක් මයිල්ස් ගාන ගහලා කීයේ තියෙන්නේ 2.39 miles 99 අපි පටන් ගනිද්දි අකිලට හරි අමාරුයි ස්ටියර් කරන්න බෝට් එක. මොකද බෝට් රෝවිං ක්ලාස් එක නේද? turning class එක නෑ රෝ ද බෝට් ක්ලාස් එක. class එකේ turning ක්ලාස් එක මිස් කරලා තිබුණේ. ඒ වුණාට අපි ප්ලේන් එකේ ෆිසික්ස් උයි අන්න මාළුවා. අකිලගේ සිරාට මාළුවෙත්. ඔව් අර ගියා. ප්ලේන් එකේ ෆිසික්ස් සමග අකිලගේ ෆිසික්ස් ක්ලාස් සම්බන්ධ කරලා ටර්නින් එක අපි මාස්ටර් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි දැනට කරන්නේ ස්පීඩ් එක මාස්ටර් කරන එක. අකිල පදිනකම් මං බලන් ඉන්න එක මම රිලැක්ස් කරන එක. මම ටුවරිස්ට් අකිල මාව මෙතෙන්ට අරන් ආවා. හරි ලස්සනයි. අපි මේ ඉන්නේ කොහෙද කියලා කිව්වනේ කොලරාඩෝ රිවර් එකේ. කොලරාඩෝ රිවර් එකේ. රිවර් එකේ නම හැදිච්ච කියලා. අපි දැන් මෙන්න මේ පොඩි දූපත ගාවින් U-turn එකක් round about කරන්න හදන්නේ. කොලරාඩෝ එක නම හැදිච්ච කියලා. කොලරාඩෝ එක නම හැදින්න හැටි කිව්වා මම ඉස්සෙල්ලා. ඒක නිසා අපි මෙහෙම කියමු මචං. නේ අපිට දැන් හම්බෙච්ච අසන්නොන්ට දන්නේ නේද? ඔව්. දැන් අපිත් එක්ක සම්බන්ධ වෙන අසන්නන්ට අසන්නන් දකින්නන් වෙනුවෙන් අපි ආයෙ කියන්නේ නෑ ඒ කලින් එපිසෝඩ් එක රිෆර් කරලා ලින්ක් එක තියෙනවා යට. කොලරාඩෝ රිවර් එක හැදුන හැටි බලන්න කලින් වීඩියෝ එක රිෆර් කරන්න YouTube වල. Thank you. මේ ඔක කියන්නේ මේ අපේ ගලට යන්නේ මේ අඩු